සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අද ඉෂාබෝ YouTube channel එකට. ඉතින් අදම ගෙනල්ලා තියෙන්නේ ගේම් ප්ලේ වීඩියෝ එකක් නෙමෙයි. මට තුන ඔයාලට ගේන්න කියලා වීඩියෝ එඩිටින් ගැන පොඩි වීඩියෝ සෙට් එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම කියන්න ඕන මම මගේ ගොඩක් වීඩියෝ එඩිට් කරලා තියන්නේ ප්‍රීමියර් ප්‍රෝ එකෙන්. ඒ වගේම තව කියන්න ඕන මම යූස් කරන්නේ ප්‍රීමියර් ප්‍රෝ CS6 කියන version එක. මේකේ තියෙන සමහර features සමහර ප්‍රීමියර් ප්‍රෝ version වල නැති වෙන්න පුළුවන්. ඒ වගේම සමහර ප්‍රීමියර් ප්‍රෝ version වල මීට වඩා දේවල් තියෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වගේම ඉස්සරහට ගේන හැම වීඩියෝ එකක්ම මම ගේන්නෙත් මේ version එකෙන්මයි. ඉතින් අපි අද මොකද කරන්නේ? මම අද කරන්න යන්නේ වීඩියෝ එකක බෑග්‍රවුන්ඩ් එක එහෙම නැත්නම් ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරන හැටි. මුලින්ම ඔයාලට දැන් පේනවා විතර මම normal වීඩියෝ එකකුයි ග්‍රීන් ස්ක්‍රීන් එකක් තියෙන වීඩියෝ එකකුයි දෙකක් අරගෙන තියෙනවා. ඉතින් මම මුලින්ම මේ normal වීඩියෝ එක අපේ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි අපේ ග්‍රීන් ස්ක්‍රීන් තියෙන වීඩියෝ එක මේ වීඩියෝ එකේ උඩට ටයිම්ලයින් එකේ ඊට උඩට ඇඩ් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතන තියෙන පහළ වීඩියෝ එක පේන්නේ නැහැ. ග්‍රීන් ස්ක්‍රීන් එකත් එක්ක තියෙන වීඩියෝ විතරයි පේන්නේ. මෙතන වීඩියෝ එක පේනවා. උනට මේක ඇඩ් කරගත්තට පස්සේ ග්‍රීන් ස්ක්‍රීන් එකත් එක්ක තියෙන වීඩියෝ විතරයි පේන්නේ. දැන් ඔයාලා යන්න ඕනේ මෙතන තියෙන ඉෆෙක්ට් වලට. ඉෆෙක්ට් වලට ගිහලා සර්ච් බාර් එකේ ගහන්න කී. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන අල්ට්‍රා කී කියලා එකක් තියෙනවා. මේක ඇඩ් කරගන්න ඔයාලා ටයිම්ලයින් එකට දාගත්ත ග්‍රීන් ස්ක්‍රීන් වීඩියෝ එකට. ඒක ඇඩ් කරගත්තාම ඔයාලට පේනවා මෙතන ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් වල මෙතන ඔප්ෂන් ටිකක් ඇවිල්ලා තියෙනවා. මේ අල්ට්‍රා කී කියන එකට වෙනම ඔප්ෂන් සෙට් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට වෙන අතර පෙන් එකක් තියෙනවා. පෙන් එක මෙතන බ්ලැක් කලර් එකක් තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ. ඔයාලා මෙන්න පෙන් එක සිලෙක්ට් කරගෙන එතන තියෙන කොළ පාට පසුබිමට මේක වටේ කොළ පාට ගෙන අයින් කරගන්න ඕන අපිට. ඒක සිලෙක්ට් කරන්න. එතකොට ඔයාලට දැන් පේනවා පල්ලෙහා තියෙන normal වීඩියෝ එක පේනවා. මේකේ පේන්නේ සුදු පාට දෙකයි කළු පාට දෙකයි රතු පාට ටිකයි විතරයි. වටේ තිබු කොළ පාට බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා. ඉතින් ඔයාලට මෙතන තවත් අවුල් වගේ නම් මෙතන වටේ තව මොන හරි ඉතුරු වෙලා තියෙනවා නම් ඔයාලට ඒකත් අයින් කරගන්න පුළුවන්. ඒකට ඔයාලා මෙන්න මෙතන තියෙන පල්ලෙහා ටූල්ස් ටික තමයි පාවිච්චි කරන්න ඕන. මේවෙන් එක එක ඔප්ෂන් වල එක එක විදිහට තමයි වැඩ වෙන්නේ. දැන් අපි මේක ප්ලේ කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. I got broads in Atlanta, to the lean the family, credit cards and the scammers, ain't no licks in the band. මේක අපි තව පොඩි අඩුපාඩු ටිකක් තියෙන ටිකක් දාමු. මෙතන වීඩියෝ එක මැදට තියෙන්නේ අපි ඔබ ඩක්නස් කරා. මෙතන මොෂන් වලින් ගිහිල්ලා අපිට ඒක සයිස් එක අඩු කරලා මෙතන පල්ලෙහාට අරගෙන. දැන් හරි. දැන් වීඩියෝ එක ප්ලේ කරපුවම මෙන්න මේ විදිහටයි පේන්නේ. I got broads in Atlanta, to the lean the family, credit cards and the scammers, ain't no licks in the band. Legacies. ඉතින් අද මම කරන්න ආපු වැඩේ මෙතනින් ඉවරයි. ප්‍රීමියර් ප්‍රෝ එකේ තවත් වීඩියෝ කරගෙන ඉස්සරහට අනිවාර්යෙන් එන්නම්. එතකන් ඔයගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මතකද bell icon එකත් click කරලා තියාගන්න. අදට මම ගිහිල්ලා එන්න. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.